ආයිබෝන් Apple කියන්නේ ලංකාවේ අපි වගේම සෑම රටකම පාහේ ප්‍රිය කරන ඉතාමත් ප්‍රසිද්ධ පළතුරක්. ඒත් මම අද ඔයාලට ගෙනෙන්නේ Apple වල වෙනස්ම කතාවක් ගැන. විෂම ලෝකයේ අපේ channel එකේ පළවෙනි වීඩියෝ එක විදිහට මම අද අරන් ඉන්නේ ලෝකයේ මිල අධිකම Apple වර්ග ගැන. ඉතින් අපේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් පුංචි like එකක් දාන්න. ඒ වගේම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්නත් අමතක කරන්න. ලෝකයේ මිල අධිකම Apple ලෙස සැලකෙන්නේ ජපානයේ වගාකරන සෙකීචි කියන Apple වර්ගයයි. ඇත්තටම සෙකීචි කියන එකේ තේරුම තමයි හොඳම කියන එක. ඒ කියන්නේ ජපන් භාෂාවෙන් ලෝකයේ අංක 1 එහෙමත් නැත්නම් හොඳම Apple වර්ගය තමයි මේ සෙකීචි කියන එකෙන් හඳුන්වන්නේ. ඉතින් දෙමුහුන් නැත්නම් සාමාන්‍ය ව්‍යවහාරයේදී ඔයාලා කියනවා නේද හයිබ්‍රිඩ් කියලා. අන්නේ හයිබ්‍රිඩ් වර්ගයෙන් තමයි මේ Apple වර්ගය අයිති වෙන්නේ. ඒ කියන්නේ Red Delicious සහ Golden Delicious කියන Apple වර්ග දෙක එකතු කරලා තමයි මේ සිකීචි කියන Apple වර්ගය හදලා තින්නේ. මේ Apple ආහාරයට ගත්ත ගොඩක් ජපන් ජනතාව පවසලා තිනවා මේ Apple වර්ගයේ සාමාන්‍ය Apple වලට වඩා ඉතාමත් ප්‍රණීත රසයකින් යුක්ත වෙන බව. ඉතින් ඒ වගේම paludu no Apple ගෙඩියක් ශීතකරණයේ තියන්නේ නැතුව ඔයාලට මාස 3ක 4ක වගේ කාලයක් වුණත් කිසිම ආපදාවක් නැතුව ඒ Apple ගෙඩිය ඔයාලට පාවිච්චි කරන්න ගන්න පුළුවන්. ඒ තරම් සුවිශේෂී Apple වර්ගය තමයි මේ සිකීචි Apple වර්ගය කියන්නේ. මෙතරම් විශේෂිත වූ මේ Apple වර්ගය සොයාගත්තේ අද ඊයේ නම් නෙමෙයි. ජපානයේ මොරියෝකාහි ප්‍රදේශයේ බෝ කරන ලද මේ Apple වර්ගය 1974 තමයි පළමු වර්ත වෙළඳපොළට හඳුන්වා දීලා තියෙන්නේ. ඉතින් වර්තමානයේදී ජපානයේ අමෝරි ප්‍රාන්තයේ මේ Apple වර්ගය ප්‍රධාන වශයෙන්ම වගා කරන නමුත් මේ Apple වර්ගයේ ගෙඩියක වට ප්‍රමාණය අඟල් 16ක් පමණ වෙනවා. ඒ වගේම මේ Apple ගෙඩියක් සාමාන්‍යයෙන් කිලෝ 1ක පමණ බරින් යුක්ත වෙනවා කිව්වොත් ඔයාලා පුදුම හිතේ. ඉතින් මේ Apple ගෙඩියක් සාමාන්‍ය ඒවාට වඩා 3-4 ගුණයක් විශාල වෙන බව මම ඔයාලට අමුතුවෙන් කියන්න ඕනේ නැහැ කියලා මටත් තේරෙනවා. සාමාන්‍ය ලංකාවේ නම් හොඳ Apple ගෙඩියක් රුපියල් 60ක් 80ක්. එහෙම නැත්නම් සාමාන්‍ය පාරේ වෙන්න පොලේ රුපියල් 30ට 35ට පවා ඔයාලට මිලදී ගන්න හැකියාව තියෙනවා. නමුත් ජීවිතේට ඔයාලට මේ Apple ගෙඩියක් නම් ලංකාවේ මුදලින් ඒ වගේ ගානකට මිලදී ගන්න හම්බ වෙන්නේ නැහැ. මොකද මේ Apple ගෙඩියක් රුපියල් 3700ක් වගේ අධික මිලක් වෙනවා ලංකාවේ මුදලින්. ඒ කියන්නේ සාමාන්‍ය Apple ගෙඩි 100 ගාණක් ගන්න පුළුවන් මුදලක් වෙනවා මේ එක Apple ගෙඩියක් මිලදී ගන්න. ඉතින් මට මේ වගේම ඔයාලටත් හිතෙනවා ඇති ඇයි මේ වගේ Apple ගෙඩියක් මෙච්චර ගණන් කියලා. ඒ සඳහා ප්‍රධාන හේතු කිහිපයක් තියෙනවා. ඉන් ප්‍රධානම හේතුව තමයි මේ Apple වගා කිරීමේ ඉතා ප්‍රවේශමෙන් රැකබලා ගැනීමට සිදුවීම. ඵලදාව ලැබෙන කාලයේ එයාලා Apple ගෙඩියෙන් ගෙඩියට වෙනම අවධානය යොමු කරනවා. ජපානයේ විතරක් වගා කරන මේ Apple විශේෂය වෙළඳපොළට යැවීමට පෙර මී පැණි වලින් සෝදලා තමයි ඒගොල්ලෝ වෙළඳපොළට යවන්නේ. ඉතින් අන්න ඒ වගේ හේතු නිසා මේ Apple ගෙඩියක් අධික මිලක් වීමට හේතුවක් වෙලා තියෙනවා. ඉතින් මේ විශේෂී හේතු නිසා තමයි මේ Apple ගෙඩියක් මේ වගේ මිල ගණන් වෙන්නේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ ගැන මොකද්ද හිතෙන්නේ? මේ Apple ගැන මොනවද හිතුනේ? ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් like කරන්න, subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් වටිනා වීඩියෝ එකකින් ඔයාලා ආයෙමත් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.